එන්න මාත් එක්ක උළුදු වඩේ හදන්න. අපිට මේකට ඕන වෙනවා උඳු පිටි ග්‍රෑම් 200යි, පාන් පිටි ග්‍රෑම් 100යි. එතකොට පොඩිට කපාගත්ත ලූණු ගෙඩියයි, අවු මිරිස් කරල් දෙකයි, කරපිංචා ස්වල්පයක්, ඉස්සි හැඳි දෙකයි, සුදු තේ හැඳි කාලයි, කෑලි මිරිස් මේස හැඳි දෙකයි. එතකොට අපිට ලුණු කුඩු රස පදමට කහකුඩු තේ හැඳි භාගයක් අපිට ඕන වෙනවා. ඊට පස්සේ උඳු පිටි වලට අපි පාන් පිටි ටික දාලා මද රස්න වතුර වලින් තමයි අපි මේක අනා ගන්න ඕන. ඊට පස්සේ අපි අරගත්ත අර අමුද්‍රව්‍ය සියල්ලම මේකට දාලා හොඳට මේක අනලා අතේ ඇලෙන පදමට අනලා මේක අපි විනාඩි 30ක් විතර වහලා තියන්න ඕන. ඒ වහලා තියලා අපි මේක තෙල් එක රත් වෙන්න තියලා ඊට පස්සේ උළුඳු වඩේ අපි මේක හදාගත්ත විශේෂයෙන්ම තෙත අතින් තමා මේ උළුඳු වඩේ අපි හදාගන්න ඕන. ඒක හදාගෙන අපි මේක හොඳට තෙල් එක හොඳට රත් වෙන්න තියලා ගැඹුරු තෙලේ අපි මේක තව අඩු රස්නෙන් තමා මේක බැද ගන්න ඕන. කාලා බලලා අපිට රස කියන්න.